නීති ප්‍රවේශ විභාගයේ ඉඳලා ඕනෙම විභාගයකට ඉතින් මෙන්න මේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්, ස්පෙෂලි ගවර්න්මන්ට් එක්සෑම්ස් වලට මං හිතනවා මේවා පාවිච්චි කරලා ගේමක් ගහගන්න පුළුවන් වෙයි කියලා. මෙතන පොත් 10ක් තියෙනවා. ලේසි පහසු පොත් 10ක් නෙවෙයි, මෙතන ලස්සනට මේ පොත් සෙට් එක හදලා තියෙනවා. ඔයගොල්ලන්ට ඕනි කරන GK ටික සාමාන්‍ය දැනීම සෙට් එක තියෙනවා. ඒ විතරක් නෙවෙයි, ආයෙ මොනවද තියෙන්නේ? IQ set එක තියෙනවා. ඊට පස්සේ ඉංග්‍රීසි සෙට් එක, සිංහල සෙට් එක, ඊට පස්සේ IT set එක, ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සෙට් එක. තව ඒවත් එක්ක පොත් 10ක් මං ඔන්න ගෙනල්ලා තියෙනවා අද. නොමිලේ තමයි මෙන්න මේ පොත් සෙට් එක දෙන්නේ. මේ තියෙන්නේ පොත් සෙට් එක. එතකොට ඔයාලට මෙන්න මේ පොත් සෙට් එක පාවිච්චි කරන්න පුළුවන් ගේමක් ගහගන්න. නීති ප්‍රවේශ විභාගයේ ඉඳලා ඕනිම විභාගයකට ඉතින් මෙන්න මේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්, ස්පෙෂලි ගවර්න්මන්ට් එක්සෑම්ස් වලට මං හිතනවා මේවා පාවිච්චි කරලා ගේමක් ගහගන්න පුළුවන් වෙයි කියලා. චැනල් එක ෆලෝ කරන්න, WhatsApp channel එකටත් ජොයින් වෙන්න, Telegram එකටත් ජොයින් වෙන්න, TikTok එකත් ෆලෝ කරන්න, ලින්ක් සෙට් එකක් දාලා තියන්න කමෙන්ට් සෙක්ෂන් එකට. ඉතින් මෙන්න මේ පොත් සෙට් එකත් කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් කෝ කෝ කියලා අහන්නේ නැතුව කමෙන්ට් සෙක්ෂන් එක පොඩ්ඩක් එහෙට මෙහෙට කරලා බලන්න. ඉතින් ඔයා බලන්නේ TikTok එකේ නම් ඒ කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්න, YouTube එකෙන් බලනවා නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා, කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙනවා. එහෙනම් ගේමක් ගහගන්න ගිහිල්ලා එන්නම්. මං නෝට් කොක ආදරේ..